දවස් 30ක්ම unlimited Netflix බලන්න. unlimited data pack එකක් මුළු පවුලටම unlimited fun එකක් අරගන්න. අදම active කරගන්න. ආයිබෝවන් සියලු සමීක්ෂණ වාර්තා අනුව නැවත නැවතත් තහවුරු කළ ශ්‍රී ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්ත ගියත් ඇත්ත කියන හිරු රාත්‍රී 9:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම අමිල්නාත් මාසිංහදී. මම ඉෂාරා දේවේන්ද්‍ර. මුලින්ම පුවත් සිරස්තල. මෙරට කොවිඩ් ආසාදිතයන් 9000 පනී. බස්නාහිර පළාතට හෙට මැදියම් රැයේ සිට සඳුදා දක්වා ඇඳිරි නීතිය. චීනය විලෝපිකයෙක්. මෙරට සංචාරයක නිරත ඇමරිකානු රාජ්‍ය ලේකම් කියයි. විලෝපිකයාත් පිටසක්වල ජීවියාත් ඇමරිකාවයි. චීනයෙන් දැඩි ප්‍රතිචාර. ශ්‍රී ලංකාව චීන ණය උගුලක පැටලී නැහැ. ජනපති ඇමරිකානු රාජ්‍ය ලේකම්ට කියයි. බ්‍රැන්ඩික්ස් පොකුරේ සුළමුල සෙවීම කොළඹ අපරාධ කොට්ටාසයට. පාස්කු ප්‍රහාරකයන්ගේ නවතම රූපසාක්ෂි ජනපති කොමිසමේදී එළියට. වෙන වෙනම චලනය වන තල 3ක් විටමින් E හා කුමාරිකා සහිත නිසා ඉතා සමීප හා සුසිනිඳු රැවුල බෑමක්. ඔබත් අදම බිග් ෆ්ලෙක්ස් 3 සමග ප්‍රොෆෙෂනල් ෂේව් එකක් අත්විඳින්න. ස්වෛරී සහ ස්වාධීන ශ්‍රී ලංකාවක් ඇමරිකාවේ අපේක්ෂාව වුවද ශ්‍රී ලංකාව පිළිබඳ චීනීය දැක්ම ඊට වෙනස් බව ඇමරිකන් රාජ්‍ය ලේකම් මයික් පොම්පෙයෝ මහතා පවසනවා. කොළඹදී පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් රාජ්‍ය ලේකම්වරයා වැඩිදුරටත් සඳහන් කළේ චීනය ශ්‍රී ලංකාව සමග ඇති කරගෙන ඇති ඇතැම් ගිවිසුම් හරහා මෙරට ස්වෛරීත්වයට බාධා පැමිණ ඇති බවයි. දවසේ පුවත ඇමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පෙයෝ මහතා ඇතුළු දූත පිරිස ඇමරික එක්සත් ජනපද ගුවන් හමුදාවට අයත් බෝයිං 757 වර්ගයේ ගුවන් යානයකින් ඊයේ රාත්‍රී 7:45ට පමණ කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළින් මෙරටට පැමිණියා. රාජ්‍ය ලේකම්වරයා පිළිගැනීම සඳහා මෙරට ඇමරිකානු තානාපති ඇලයිනා බී ටෙප්ලිට් සහ විදේශ කටයුතු රාජ්‍ය අමාත්‍ය තාරක බාලසූරිය, අමාත්‍යාංශ ලේකම් විශ්‍රාමික අද්මිරාල් මහාචාර්ය ජයනාත් කොළඹගේ යන මහත්ම මහත්මියන් ඇතුළු පිරිසක් එක්ව සිටියා. සිය නිලහමු ආරම්භ කරමින් ඇමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පෙයෝ මහතා අද පෙරවරුවේ පළමුවෙන්ම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා මුණ ගැසුණා. ජනාධිපති ලේකම් කාර්යාලයේදී සිදු වූ මෙම හමුවේදී ආර්ථික සංවර්ධන ඉලක්ක සපුරා ගැනීම සඳහා ශ්‍රී ලංකාව සමග අඛණ්ඩව සහයෝගයෙන් ක්‍රියා කිරීමට සූදානම් බවට ඇමරිකානු රාජ්‍ය ලේකම්වරයා ප්‍රතිඥා දුන් බව ජනාධිපති මාධ්‍යංශය නිවේදනය කළා. මෙහිදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසා ඇත්තේ ණය ගැනීමෙන් නොව විදේශ ආයෝජන ආකර්ෂණය කර ගැනීමෙන් ඉහළ ආර්ථික වර්ධනයක් අත්කර ගැනීම රජයේ අරමුණ බවයි. යුද්ධයෙන් පසු මෙරට යටිතල පහසුකම් සංවර්ධනයට චීනය කළ උදව් හරහා ශ්‍රී ලංකාව ණය උගුලක සිර නොවූ බවද ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කර තිබෙනවා. දෙරට අතර ආරක්ෂක සහයෝගිතාව තවදුරටත් ශක්තිමත් කර ගැනීමට සහ අන්තර්ජාතික වේදිකාවලදී මානව හිමිකම් සම්බන්ධයෙන් සහයෝගයෙන් ක්‍රියා කිරීමට දෙපාර්ශ්වයේ එකඟ වූ බව ජනාධිපති මාධ්‍යංශය පැවසුවා. හමුවෙන් අනතුරුව ජනාධිපති ලේකම් කාර්යාලය විශේෂ ආරාධිතයන්ගේ සමුරු සටහන් පොතේ රාජ්‍ය ලේකම්වරයා සටහනක් ලැබුවා. එහි දැක්වුණේ ආරක්ෂක ආර්ථික සංවර්ධන සහ ප්‍රජාතන්ත්‍රීය පාලනය පිළිබඳ අපගේ සහයෝගිතාව ශක්තිමත් කිරීමට තමන් බලාපොරොත්තු වන බවයි. එමෙන්ම නිදහස් හා විවෘත ඉන්දු ශාන්තිකර කලාපයක් වෙනුවෙන් එක්ව ක්‍රියා කරන්නට ඇමරිකානු රාජ්‍ය ලේකම්වරයා මගින් ආරාධනා කර සිටියා. ඇමරිකානු රාජ්‍ය ලේකම්වරයා විදේශ අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා හමු වුණේ විදේශ කටයුතු අමාත්‍යාංශයේදී. ඉන් අනතුරුව ඇමරිකා ශ්‍රී ලංකා ද්විපාර්ශ්වික සාකච්ඡා ආරම්භ වුණා. ඇමරිකානු තානාපති කාර්යාලය පැවසුවේ ස්වෛරී සහ සුරක්ෂිත ශ්‍රී ලංකාවක් සඳහා වන ඇමරිකානු කැපවීම රාජ්‍ය ලේකම්වරයා විසින් යලි තහවුරු කළ බවයි. එමෙන්ම සියලු ශ්‍රී ලාංකිකයන්ට තිරසර ප්‍රතිලාභ හිමිවීම සහතික කරන වර්ධනයක් වෙනුවෙන් සෞඛ්‍ය, මානුෂීය හා ආර්ථික කරුණු පිළිබඳ අඛණ්ඩව සහයෝගයෙන් කටයුතු කරන බවද මයික් පොම්පෙයෝ මහතා පවසා තිබෙනවා. ද්විපාර්ශ්වික සාකච්ඡාවලින් අනතුරුව විදේශ අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන සහ ඇමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පෙයෝ යන මහත්වරුන් ඒකාබද්ධ ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක් වුණා. Tomorrow marks the significant milestone
එවක සිලෝන් ලෙස හැඳින් වූ ශ්‍රී ලංකාව සහ අමරිකාව අතර රාජතාන්ත්‍රික සම්බන්ධතා ආරම්භ කර වසර 72ක් පිරීමේ වැදගත් සන්ධිස්ථානයේ හෙට දිනේ සනිටුහන් වෙනවා. දශක 7කට ආසන්න කාලයක් දෙරට අතර මනා සම්බන්ධතාවයක් පැවතියා. ශ්‍රී ලාංකික ජනතාව ප්‍රධාන මැතිවරණ දෙකකදී ඔවුන්ගේ නිදහස් මතය පැහැදිලි ලෙස ප්‍රකාශ කර තිබෙනවා. එම මැතිවරණ ප්‍රතිඵල පෙන්වා දෙන්නේ ශ්‍රී ලංකාවේ ස්වෛරීභාවය, භෞමික අඛණ්ඩතාව සහ ආර්ථික ප්‍රගතිය සුරක්ෂිතභාවය වෙනුවෙන් ඔවුන් ලබා දුන් ජනවරමයි. ආර්ථික ප්‍රගමනයක් සහිත ස්ථාවර ආරක්ෂිත රටක් නිර්මාණය කිරීම සඳහා ශ්‍රී ලංකාව යන ඉදිරි ගමනේදී එක්වන ලෙස අමරිකාව ඇතුළු සියලු මිතුරු රාජ්‍යයන්ට ආරාධනා කරනවා. ජනාධිපතිවරයා සහ අමරිකන් රාජ්‍ය ලේකම්වරයා අතර අද සාකච්ඡාව පැවතියේ මීට මාස කිහිපයකට පෙර මමත් පොම්පියෝ රාජ්‍ය ලේකම්වරයාත් අතර පැවති සාකච්ඡාවල ඉදිරි පියවරක් ලෙසයි. එකිනෙකාගේ ප්‍රමුඛතාව හඳුනා ගැනීමට සහ සහයෝගීතාව දැක්විය හැකි අංශ පිළිබඳ ඉදිරි ද්විපාර්ශ්වික සාකච්ඡාවන් වෙනුවෙන් ගත යුතු ඉදිරි පියවර පිළිබඳවත් අවධානය යොමු කරන්න මේ අවස්ථාවක් වුණා. අපි එකඟතාවක් ඇති කරගත්ත ශ්‍රී ලංකාව සහ අමරිකාව අතර මීළඟ ඉහළ පෙළේ සාකච්ඡාව 2021 වසරේ මුල් භාගයේ පැවැත්වීමට. එහිදී සහයෝගීතාව මත ආර්ථික ආරක්ෂාව පර්යේෂණ වැනි ශේෂ්ත්‍රයන්ගේ ලබා ගන්නා ප්‍රගතිය පිළිබඳව සාකච්ඡා කරනු ඇති. නිදහස් ස්වාධීන රාජ්‍යයක් ලෙස නොබැදි සහ මිත්‍රශීලී මධ්‍යස්ථ විදේශ ප්‍රතිපත්තියක් අපි අනුගමනය කරනවා. උපාය මාර්ගික ලෙස වැදගත් ස්ථානයක පිහිටීම නිසා අපට ඇති අවස්ථා මෙන්ම අපගේ වගකීම් පිළිබඳවත් කලාපීය සාගර සීමාවේ නෞකා නිදහස පවත්වාගෙන යාමේ වැදගත්කමත් අපි වටහාගෙන තිබෙනවා. We see the importance of maintaining the freedom of navigation in our seas. The United States seeks to strengthen our partnership with democratic, peaceful, prosperous and fully sovereign Sri Lanka. ඇමරිකා එක්සත් ජනපදය බලාපොරොත්තු වෙනවා එක්සත් සමෘද්ධිමත් ශ්‍රී ලංකාවක් තුළ අපගේ සබඳතා ශක්තිමත් කරගන්නට. ඒක මම මේ මොහොතේදී සතුටු වෙනවා චීනයේ වුහාන් හරහා මතු වසංගතයේදී අප රට ශ්‍රී ලංකාවට දැක්වූ සහයෝගය පිළිබඳව මතක් කරන්නටත්. අපි පුළුල් මට්ටමින් ආරක්ෂක සහයෝගිතාවය පිළිබඳව සාකච්ඡා කළා. එහිදී මූලික වුණේ ශ්‍රී ලංකාව සතු ලෝකයේ වැදගත්ම මුහුදු කලාපය පිළිබඳවයි. ඒ වගේම ආරක්ෂක හමුදාවන්ට ලබා දෙන ඒකාබද්ධ පුහුණු වැඩසටහන් සම්බන්ධයෙන්ද සාකච්ඡා කළා. ඒ වගේම ශ්‍රී ලංකාවට වෙරළ ආරක්ෂක යාත්‍රා දෙකක් ලබා දෙන්නට කටයුතු කරනවා. අපි බලාපොරොත්තු වෙනවා ශක්තිමත් නොබදුණු ශ්‍රී ලංකාවක් සමග ජාත්‍යන්තර මට්ටමින් සහයෝගිතාවෙන් වැඩ කරන්න. ඒ චීනයේ දැක්මට වඩා වෙනස්. අපි දකිනවා චීනය ඇති කරගත් යම් යම් සම්මුතින් හරහා ශ්‍රී ලංකාවේ භෞමික අඛණ්ඩතාවයට බලපෑම් ඇති කරලා තිබෙනවා. ගොඩබිම් සහ මුහුදු කලාප චීන කොමියුනිස්ට් පක්ෂය විසින් අත්පත් කරගෙන ඇත්තේ විලෝපිකයෙක් ලෙසයි. නමුත් ඇමරිකාව පැමිණෙන්නේ වෙනස් දැක්මකින් මිතුරෙක් ලෙසින්. We see from bad deals, violations of sovereignty and lawlessness on land and sea that the Chinese Communist Party is a predator, and the United States comes in a different way. We come as a friend. Why have you chosen to visit Sri Lanka at a time when the US is going in for elections? ඔබයි ශ්‍රී ලංකාවට පැමිණෙන තීරණය කරන්නේ ඇමරිකානු මැතිවරණ කාල සීමාව තුළදී. ඒ වගේම ඔබේ රට අපේ යුද හමුදාපතිවරයාට සංචාරක තහනමක් පවා පනවා තිබෙනවා. එහි වත්මන් තත්ත්වය මොකක්ද? ඔබගේ අවසන් ප්‍රශ්නයට උත්තර දෙනවා නම් මේ පිළිබඳව නීත්‍යානුකූල වැඩපිළිවෙලක් මේ වන විටත් ක්‍රියාත්මක වෙනවා. අපි විවෘතයි එය නැවත සලකා බැලීමට. මම විශ්වාස කරනවා එය නීත්‍යානුකූලවත් තාක්ෂණානුකූලවත් නිවැරදිම ආකාරයට සිද්ධ වෙයි කියලා. අපි එය එසේ කරන්නටත් සූදානම්. ඔබ ඇහුවා ඇයි මේ මොහොතේ කියලා. ඒ මගේ සගයත් සිහිපත් කළා. ඇත්තටම අපේ තානාපති සම්බන්ධතාවලට වසර 72ක් පිරෙන මේ මොහොතේ මෙහි එන්න ලැබීම අගන අවස්ථාවක්. I think it was an important time for me to be here, and I'm glad that I was able to make it. Your final question was about what we're trying to accomplish here. ඒ වගේම ඔබ ඇහුවා අපි මොනවද කරන්න හදන්නේ කියලා. අපි වඩාත් අගය කරන්නේ මේ රටේ ජනතාවගේ ස්වෛරීත්වය සහ ස්වාධීනභාවය. ඒ වගේම මේ රටේ සංවර්ධනය අපේ ප්‍රමුඛ ඉලක්කයක්. මේවා තමයි ඇමරිකානු ජනතාව මේ රටේ ජනතාව සමග බෙදාගන්නේ. මගේ සංචාරයේ අද අරමුණ එම මාර්ග පුළුල් කර ගැනීමයි. අපි සොයා බලනවා ඇමරිකානු පෞද්ගලිකාංශයට මේ රටේ කොතරම් අවස්ථාව තියෙනවද කියලා ආයෝජනය කරන්න. පුහුණු වීම ලබා දෙන්න. මේවා තමයි ඇමරිකාව ඔබට දෙන්නේ. නමුත් චීනයට තියෙන්නේ වෙනම දර්ශනයක්. These are the kind of things that America offers. There's a different vision. The Chinese have a very different vision. අනතුරු අමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පෙෝ මහතා පැමිණියේ පාස්කුරිදා ත්‍රස්ත ප්‍රහාරයේ එක් ඉලක්කයක් වූ කොච්චිකඩේ ශාන්ත අන්තෝනි දේවස්ථානයේ වෙතයි. පාස්කු ප්‍රහාරය ස්මරණයත් වින්දිතයන් හා ඔවුන්ගේ පවුල්වල සමාජිකයන් වෙත සහයෝගය පළ කිරීමත් එහි අරමුණ බව අමරිකානු තානාපති කාර්යාලය සඳහන් කළා. ශාන්ත අන්තෝනි දේවස්ථානයට පැමිණීම සම්බන්ධයෙන් ට්විටර් සටහනක් තබමින් රාජ්‍ය ලේකම්වරයා අවධාරණය කළේ ත්‍රස්තවාදයට එරෙහි සටනේදී ඇමරිකාව ශ්‍රී ලංකාව සමගින් සිට ගන්නා බවයි. මෙහිදී රාජ්‍ය ලේකම්වරයා පාස්කු ප්‍රහාරයේ වින්දිතයන් සිහි කරමින් එම ස්මාරකයට පුෂ්පපහර දැක්වුවා. සීනිල සංචාරය නිමා කරමින් ඇමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පියෝ මහතා අද පසරු 1ට පමණ මාලදිවයින බලා පිටත්ව ගියා.
ඔහුට සමුදීමට රාජ්‍ය අමාත්‍ය තාරක බාලසූරිය සහ විදේශ අමාත්‍යාංශ ලේකම්වරයා ඇතුළු පිරිසක් කටුනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළට පැමිණ සිටියා. මේ අතර ඒකාබද්ධ ප්‍රවෘත්ති සාකච්ඡාවේදී ඇමරිකානු රාජ්‍ය ලේකම්වරයා විසින් චීනය විලෝපිකයෙක් ලෙස හැඳින්වීම සම්බන්ධයෙන් මෙරට පිහිටි චීන තානාපති කාර්යාලය සිය නිල ට්විටර් ගිණුමේ සටහනක් තබා තිබුණා. එහි දැක්වුණේ කනගාටුයි රාජ්‍ය ලේකම්තුමනි. අපි ශ්‍රී ලංකාව සමග මිත්‍ර සම්බන්ධතාව ගොඩනගාගෙන ඇත්තේ ඔබ පවසන ආකාරයට පිටසක්වල ජීවීන් සහ විලෝපිකයින් ලෙස නොවේ යනුවෙනුයි. ඇමරිකාව එම චරිත දෙක සෑම විටම එකවර රඟපානා බවද එම ට්විටර් පණිවිඩයේ සඳහන්. ට්විටර් පණිවිඩය නිකුත් කිරීමේදී ආදායම් වාර්තා බෙදහෙළු හොලිවුඩ් ක්‍රියාදාම චිත්‍රපටයක් වන Aliens vs Predator චිත්‍රපටයේ ප්‍රචාරක දැන්වීමක් යොදා ගැනීමටද ඔවුන් අමතක කර තිබුණේ නැහැ. දවසේ පුවත. අමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පියෝ මහතාගේ මෙරට සංචාරය සම්බන්ධයෙන් භික්ෂුන් වහන්සේ ඇතුළු පාර්ශව රැසක් අදත් විවිධ අදහස් පළ කළා. MCC ගිවිසුම හරහා මේ රටේ ඉඩම් ටික ඇමරිකානු අධිරාජ්‍යවාදයට යටත් කරන්න මේ උත්සාහයක් තිබෙනවා. ඇමරිකානු කඳවුරු මේ රට තුළ ස්ථාපිත කරන්න ඒ MCC ගිවිසුම හරහා යෝජනා වෙලා තිබෙනවා. අපිට ප්‍රශ්නයක් තිබෙනවා. ඒ ගිවිසුම් ක්‍රියාත්මක කරන්නද මේ එන්නේ කියලා. ඒ ආපු රාජ්‍ය ලේකම් හිටපු CID ඔත්තුකාරයෙක්. ඉතින් ඔත්තුකාරයෝ අපේ ශ්‍රී ලංකාවට එනකොට අපි දන්නේ නැහැ මොන දේවල් සඳහා එනවද කියලා. ඩොලර් මිලියන 500ක විතර දැනගන්න ලැබෙන විදියට ප්‍රදානයක් කරන්න යනවා ලංකාවට. ඒ වෙනුවෙන් ඇමරිකාවට ලංකාව පොරොන්දු වෙන්නේ මොනවද කියන එක ගැන පැහැදිලිව රටේ ජනතාවට දැනගන්න අවශ්‍යයි. MCC ගිවිසුමෙන් ඉඩම් දෙනවා කියලා නේ කියන්නේ. ඉඩම් ඇමතිවරයා මම දන්නේ නැතුව ඉඩම් දෙන්නේ. මම මේ කිසි දෙයක් මට නම් තව කවුරුවත් දැනුම් දීලා නැහැ. රාජ්‍ය ලේකම්වරයාගේ පැමිණීම අරමුණ කුමක්ද කියන කාරණාව ගැන රජයේ මැති ඇමතිවරු තොරතුරු දන්නෙත් නැහැ. ඇමරිකාව පැමිණීම චීනට රිදෙන්න හේතුව මොකක්ද කියන කාරණාව මං හිතන්නේ අපේ ප්‍රධාන නායකයෙක්ගේ කටින්ම හෙළි වෙනවා නම් ඒකත් වඩා වැදගත් වෙනවා. රාජ්‍යතාන්ත්‍රික වශයෙන් චීනය ඊට කලින් නිකුත් කරලා තියෙන ඇමරිකාවේ එක්සත් ජනපදයේ ප්‍රකාශන වලට පිළිතුරු දීමන්නේ කරලා තියෙන මේ රටට රටේ ජාතික ආරක්ෂාවට ස්වෛරීත්වයට මේ කිසිවෙකුට බලපාන ජනතාවට අහිතකර වෙන කිසිදු ගිවිසුමක් අත්සන් කරන්නේ නැහැ කියන සහතිකයේ ජනාධිපතිතුමා රටට දීලා තියෙනවා. මේ දැන් මේ මයික් පොම්පියෝ මහත්මයා මේ ඉන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ මේ සුවදුක් බලලා යන්නද මේ එන්නේ. අපිට චෝදනා කරපු දේවල් කරන්නම තමයි දැන් මේ ආයේ එන්නේ. විදේශ ඇමතිවරයා රටට ප්‍රකාශ කළ යුතුව තිබෙනවා. කුමක්ද ඔවුන්ගේ ඉලක්ක? කුමක්ද පැමිණිච්ච ඇමරිකානු රාජ්‍ය ලේකම්වරයාගේ ඉලක්ක? අපි අහුවා අපේ විදේශ කටයුතු අමාත්‍යාංශයේ ඒගොල්ලන්ගේ ලේකම්වරුන්ගෙන් මොකටද එන්නේ? මොනවද විශේෂ කාරණා? නෑ නිකන් ඇවිල්ලා අපි අතරේ තියෙන සහයෝගය ගැන කතා කරලා යන්නයි කියලා තමයි කිව්වේ. මේ පෞගිය ආණ්ඩුවේ ප්‍රතිපත්තිය ඇමරිකන් ගැති ප්‍රතිපත්තියක්. මේ ආණ්ඩුවේ ප්‍රතිපත්තිය නොබැඳුණු ප්‍රතිපත්තියක්. ඒ නිසා අපිට ප්‍රශ්නයක් නෑ. මයික් පොම්පියෝ එන්නේ මේ දෙමොටකොට තොරණ බලයන් නෙමෙයි. ඇවිල්ලා ගියදෙන් කියලා කියන්නේ. මේ එන්නේ තමන්ගේ බල ප්‍රදේශේ මාක් කරලා යන්න. සටහන් කරලා යන්න. ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා මැතිතුමාට එරෙහිව ශවෙන්ද්‍ර සිල්වා හමුදාපතිතුමාට එරෙහිව අපේ ආරක්ෂක අංශයේ ගණනාවකට එරෙහිව ගමන් තහංචියක් ඇමරිකා එක්සත් ජනපදයේ පනවලා තිබෙනවා. ඒ නිසා මම බලාපොරොත්තු වෙනවා රජය මේ අවස්ථාව උපයෝගී කරගෙන ඒ ගමන් තහංචිය වහාම ඉවත් කරන්නට කටයුතු කරන්නට ඇමරිකා එක්සත් ජනපදයත් සමග සාකච්ඡා කරයි කියලා. ජාත්‍යන්තර යුද්ධ ගැටුමක සාකච්ඡාවකට එනකොට විපක්ෂ නායකවරයා කියනවා පොම්පියෝගෙන් ඉල්ලන්න බැරිද සවේන්ද්‍ර සිල්වාගේ ගමන් බාධක අයින් කරලා දෙන්න කියලා. මොන නායකයෙක්. ඉතින් ඒකෙන් තේරුම් ගන්න පුළුවන් ඔගේ මනස මොන තරම් ලදරු අපරිණත ආකාරයකින් මෙවැනි ජාත්‍යන්තර ව්‍යසනයකදී කටයුතු කරනවාද කියන එක පෙන්වන්න කරලා තියෙනවා. මෙය මැදමුළුනේ පොල්වත්ත බදු දෙන්නේ කාටද? පොල් කඩන්න දෙන්නේ කාටද කියන පිළිබඳ ප්‍රශ්නයක් නොවේ. මම දැක්ක නාමල් රාජපක්ෂ කියලා තිබුණා. අපි ආගන්තුක සත්කාරවලට කැමති රාජ්‍යයක් එනකොට අපි පිළිගන්නවා තේ එකක් දෙනවා. ඒ වගේ නෑදෑකම් පිළිබඳ එන ගමනක් නොවන බව නාමල් තේරුම් ගන්නවා. දැන් මම දැක්ක ජනතා මුක්කරු උද්ඝෝෂණයක් කරනවා. හොඳයි. ඔය උද්ඝෝෂණයම පහුගිය ආණ්ඩුව කාලේ ඔය ඇමරිකාවේ කට්ටිය එනකොට කරා නම් ඉවරයි. මේ දැන් කරන්නේ. ඒකට සද්දේ වහලා ඉඳලා. අපි නොබෙදේ විදේශ ප්‍රතිපත්තියක් අපිට තියෙනවා. ඒ නොබෙදේ විදේශ ප්‍රතිපත්තිය ඕන කෙනෙක්ට එන්න පුළුවන් ඕන කෙනෙක්ට යන්න. හැබැයි ආයත් දෙක ගිවිසුමක් අතර වෙනකොට අපේ ප්‍රතිපත්තියෙන් පිට අපි යන්නේ නැහැ. මේ අතර අමරිකානු රාජ්‍ය ලේකම් මයික් පොම්පියෝ මහතා දිවෙනට පැමිණීම නීති විරෝධී බව පවසමින් සයින්ද මරුදු සිට පැමිණි පුද්ගලයෙක් කොළඹ පිහිටි අමරිකානු තානාපති කාර්යාලයේ ඉදිරිපිට අද විරෝධතාවක නිරත වුණා. තුන්වෙනිදා ට්‍රම්ප් මහත්තයා නෑ. එයා පරදි. පොම්පියෝ මහත්තයා නෑ. අපේ දායබර හමුදාපතිතුමා අවුරුදු 30ක යුද්ධයක් දිනපෙන්න. එයාට ඇයි තහංචි බලවලා දින්නේ? තහංචි වහා ගලවව. So get the bloody hell out of here. You are America, you are nobody right. පොම්පියෝ එන මොනවද කියන්නේ යන්නේ? අපිට උඹලගේ MCC තෝරන්නේ. උඹලගේ 480 බිලියන් සල්ලිත් තෝරන්නේ. උඹලා ඇක්සත් තෝරන්නේ, සෝෆා තෝරන්නේ. පොම්පියෝ මහත්තයා ජොබ් එකක් නෑ. නවම්බර් 3 වෙනිදා පස්සේ. ඕන මෙහෙ වෙලා ජීවත් වෙන සුබ ගමන් පොම්පියෝ ගෙදර ඵලය. හෙට මධ්‍යම රාත්‍රියේ සිට ලබන සතුදා අලියම 5 දක්වා බස්නාහිර පළාතටම නිරෝධායන ඇදුරු නීතිය පැනවීමට COVID-19 වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය තීරණය කර තිබෙනවා.
යුද හමුදාපති ලුතිතන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පැවසුවේ දැනට නිරෝධායන ඇඳුරු නීතිය ක්‍රියාත්මක ගම්පහ දිස්ත්‍රික්කයේ ඇතැම් ප්‍රදේශවල ඉදිරියේදී ඇඳුරු නීති ඉවත් කිරීමට අවධානය යොමුව ඇති බවයි. මේ අතර දින 14ක ස්ව නිරෝධායනය සඳහා යොමු කර ඇති පුද්ගලයින්ට සති 2කට සරලන ආහාර මල්ලක් ලබා දීමටද රජය තීරණය කර තිබෙනවා. හෙට මධ්‍යම රාත්‍රියේ සිට ලබන සඳුදා අලුයම 5 දක්වා බස්නාහිර පළාතටම නිරෝධායන ඇඳුරු නීතිය පනවන බව යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළා. මේ අතර දැනට නිරෝධායන ඇඳුරු නීතිය පනවා ඇති ප්‍රදේශවලට ලබන සඳුදායින් පසුවද ඇඳුරු නීතිය අඛණ්ඩව ක්‍රියාත්මක වනු ඇති. ඔහු ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ මෙම නිරෝධායන ඇඳුරු නීතිය తాවකාලික බැවින් බස්නාහිර පළාතේ රැඳී සිටින පුද්ගලයන් පිට පළාත්වලට සංචරණය කිරීමෙන් වැළකී සිටින ලෙසයි. පිට පළාත්වල ජනතාවගේ ආරක්ෂාව පිණිස මේ ඉල්ලීම සිදු කරන බවද යුද හමුදාපතිවරයා සඳහන් කළා. 29 වෙනිදා ඉඳලා නිරෝධායන ඇඳුරු නීතිය පවත්වන හින්දා විශේෂයෙන්ම මේ වන විට නිරෝධායන ඇඳුරු නීතිය පවත්වන ප්‍රදේශවලට හෙට දිනේදී එනම් උදෑසන 8 සිට රාත්‍රී 10 දක්වා කාලය තුල ඖෂධ හෝ වෙනත් අත්‍යවශ්‍ය භාණ්ඩ ලබා ගැනීමට හැකියාව ලබා දෙනු ලබනවා. ඒත් එක්කම තමයි නිවෙස්වල නිරෝධායන කටයුතු වල යොදවා ඇති අයවලුන් සඳහා රජය විසින් ඉදිරියේදී දින 14ක් වෙනුවෙන් ආහාර මල්ලක් ලබා දීමට කටයුතු කිරීමට මේ වන විට කටයුතු සම්පාදනය කරලා තිබෙනවා. තමුන්ගේ ගමන් බිමන් තියෙනවා නම් හෙට දවසේ ඇතුළත බස්නාහිර පළාත තුලට පැමිණෙන්න ඒ පිළිබඳව සැලසුම් කරලා තීරණයක් ගන්න. විශේෂයෙන්ම අධිවේගී මාර්ගය හෝ භාවිතා කිරීමට අවස්ථාව ලැබෙන්නේ නැහැ. විශේෂ අත්‍යවශ්‍ය සේවාවන් වලට හැරෙන්නට. බස්නාහිර පළාතට ඇඳුරු නීතිය පැනවීමට තීරණය කිරීමත් සමග ජනතාව භාණ්ඩ මිලදී ගැනීම සඳහා වෙළඳසැල් වලට ඇදීන ආකාරයේ මෙලෙස දක්නට ලැබුණා. සතොස වෙළඳසැල්වල තත්ත්වය නිරීක්ෂණය කිරීම සඳහා එහි සභාපති ආචාර්ය එන්.එම්. පෙරේරා මහතා එම වෙළඳසැල්වල සංචාරයකදී නිරත වුණා. රජයෙන් දීපු මිල අනුව සීනි කිලෝ 2ක් රුපියල් 85කට ලබා දෙනවා. ටින් මාළු වලට රුපියල් 200ට ලබා දෙනවා. ලොකු ලුණු රුපියල් 100 150 දක්වා මිල පාලනය වන්නේ. මේ ලංකාවට කණ්ඩ දෙන්න ආහාර ද්‍රව්‍ය තියෙනවා කියලා බය නැතුව මට කියන්න පුළුවන්. පරිභෝග ජනතාවට පහසුතාවයක් ඇති නොවන ආකාරයට තොග සැපීම සඳහා අපි වෙළඳ අමාත්‍යාංශයේ වශයෙන් ඒ පෞද්ගලික අංශයේ ව්‍යාපාරික ආයතන සමග සාකච්ඡා කරලා වැඩපිළිවෙළ සකස් කරලා තියෙනවා. මේ අතර මොරටුව පානදුර උතුර සහ පානදුර දකුණ මෙන්ම හෝමාගම යන පොලිස් බල ප්‍රදේශ සඳහා ඒ රාත්‍රියේ සිට නිරෝධායන ඇඳුරු නීතිය පනවනු ලැබුවා. නිරෝධායන ඇඳුරු නීතිය ක්‍රියාත්මක පානදුර පොලිස් බල ප්‍රදේශයේ ඇතැම් වෙළඳසැල් අදත් විවෘත කර තිබූ අයුරු මෙලෙස දක්නට ලැබුණා. කෙසේ වෙතත් පොලිසිය ක්‍රියාත්මක වී අදාළ වෙළඳසැල් වසා දැමීමට පියවර ගත්තා. මේ අතර ඇඳුරු නීතිය කඩ කරමින් නගරයට පැමිණ සිටි ජනතාවටද පොලිසිය තරයාවාද කළා. නිකරුණේ අනවශ්‍ය විදියට ගමන් බිමන් යනවා. මේක බැරෑරුම්කම තේරුම් ගන්න. හරි? ඉතින් මේක අපිටත් ප්‍රශ්නයක්. කොළඹ, ගම්පහ, කළුතර සහ කරුණෑගල දිස්ත්‍රික්කවල පොලිස් බල ප්‍රදේශ 68ක මේ වන විට තවදුරටත් නිරෝධායන ඇඳුරු නීතිය ක්‍රියාත්මකයි. යුද හමුදාපතිවරුන් මේ ඇඳුරු නීතිය යම් තාක් ආකාරයකට ලිහිල් කිරීමක් සිද්ධ වෙනවාද? එහෙම නැත්නම් තවත් ප්‍රදේශවලට ඇඳුරු නීතිය පනවන්න නියමිතයිද? බොහෝ දුරට ඇඳුරු නීතිය පනවලා තිබෙන ගම්පහ දිස්ත්‍රික්කයේ විශේෂයෙන්ම අපි දකිනවා වේයන්ගොඩ ඒ අසල තියෙන පොලිස් වසම් වල මේ වන විට නිරෝධායන ඇඳුරු නීතිය පවත්වන ප්‍රදේශවල කොඩි ආසාදිතෙන් හමුවන්නේ. ඒක බොහෝ දුරට ඊයේත් අද දිනෙත් කරනු ලබන විශ්ලේෂණ වලට අනුව සමහර ප්‍රදේශවල නිරෝධායන ඇඳුරු නීතිය ඉවත් කිරීමට හැකියාවක් තිබෙනවා. පවතින ඇඳුරු නීති තත්ත්වයත් සමග විදුලි පාරිභෝගිකයින්ට බිල්පත් නිකුත් කිරීම සම්බන්ධයෙන් ලංකා විදුලි බල මණ්ඩලයේ සභාපති විජිත හේරත් මහතා මෙලෙස අදහස් පළ කළා. විදුලි බලය අපි සැපයුවට ගොඩක් අයට මේ වෙලාවේ ආර්ථික ප්‍රශ්න තියෙනවා. ඒ වගේම විදුලි බිල් ගෙවීමට යෑමේ පහසුතාවයක් තියෙනවා. ඒකින් හින්දා අමාත්‍යතුමා අපිට උපදෙස් දීලා තියෙනවා. විදුලි කප්පාදුවක් කරන්න නැතුව මේ දවස්වල අඛණ්ඩව විදුලි සැපයීම කරන්න කියලා. ඇඳුරු නීතිය පනවා තිබුණද අපොස උසස් පෙළ විභාගයේ පැවැත්වීම සඳහා කිසිදු බාධාවක් නොවන බව විභාග කොමසාරිස් ජෙනරාල් සනත් පූජිත මහතා අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් සඳහන් කළා. ඇඳුරු නීතිය පනවා තිබුණා වුණත් බස්නාහිර පළාතේ ඒ විභාග මධ්‍යස්ථාන කරා යන සියලුම විභාග අපේක්ෂකයින්ටත් සේම විභාග කාර්ය මණ්ඩල සඳහාත් මෙම ඇඳුරු නීතිය බාධාවක් වෙන්නේ නැහැ. උන්ට විභාග මධ්‍යස්ථාන කරා යාමට හැකියාව ලැබෙනවා.
මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කොවිඩ් පොකුර නිර්මාණය වීමට යුක්‍රේන ගුවන් කණ්ඩායමක සබඳතාවක් ඇති බවට බුද්ධ්‍යංශ බොහෝ දුරට තහවුරු කරගෙන ඇතැයි යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. මේ අතර මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුරෙන් අද ආසාදිතයන් 211 දෙනෙකු වාර්තා වීමත් සමග මෙරටින් වාර්තා වූ සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 9000 ඉක්මවා ගියා. අද පසරුවේ නව COVID-19 ආසාදිතයන් 211 දෙනෙකු වාර්තා වූ අතර ඉන් 202 දෙනෙකු මිනුවන්ගොඩ හා පෑලියගොඩ කොවිඩ් පොකුර ආශ්‍රිතයින් වන අතර 9 දෙනෙක් වාර්තා වන්නේ නිරෝධායන මධ්‍යස්ථාන වලින්. ඊයේ දිනේදී COVID-19 ආසාදිතයන් 457 දෙනෙකු වාර්තා වුණා. ඒ අතරින් 447 දෙනෙකු මිනුවන්ගොඩ හා පෑලියගොඩ කොවිඩ් පොකුර ආශ්‍රිතයන් වන අතර 10 දෙනෙක් වාර්තා වන්නේ නිරෝධායන මධ්‍යස්ථාන වලින්. ඒ අනුව මිනුවන්ගොඩ සහ පෑලියගොඩ මත්ස්‍ය වෙළඳපොළ ආශ්‍රිත පොකුර වලින් මේ වන විට වාර්තා වන සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 5607ක් දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර ගම්පහ දිස්ත්‍රික්කයේ ඊයේ දිනේදී කොවිඩ් ආසාදිතයන් 290ක් වාර්තා වුණා. ගම්පහ දිස්ත්‍රික් සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ මිගාර ඈපා මහතා සඳහන් කළේ කැලණිය ප්‍රදේශයෙන් ආසාදිතයන් 83ක්, මහර ප්‍රදේශයෙන් ආසාදිතයන් 77ක්, ජාල ප්‍රදේශයෙන් ආසාදිතයන් 72ක් සහ බේගම සහ කටුනායක නිදහස් වෙළඳ කලාප ආශ්‍රිතව වෛරස් ආසාදිතයන් 34 දෙනෙකු හඳුනාගත් බවයි. බේගම, මහර සහ රාගම ප්‍රදේශවලින් වාර්තා වූ ආසාදිතයන්ව කඩවත බස් නැවතුම් පොළට ගෙනවිත් ප්‍රතිකාර මධ්‍යස්ථාන වෙත මෙලෙස රැගෙන ගියා. මේ සියලුම රෝගීන් වාර්තා වෙන්නේ අපිට මිනුවන්ගොඩ සහ පෑලියගොඩ රෝගී පොකුරු ආශ්‍රිතව. ඒ නිසා තවමත් මේ රෝගී පොකුරු මට්ටමේ තියෙන බව පැහැදිලිව කියන්න පුළුවන්. ඒ වගේම ඉදිරියට එනවා දීර්ඝ නිවාඩුව, සති අන්තයක්, සියලුම ආකාරයේ ඒකරාශී වීම සහ සමාජය තුළ හැසිරීම අපි අවම කරන්න ඕන. මේ කටයුතු ටිකට ජනතාවගේ දායකත්වය ලබා දෙනවා නම් කොයිතරම් රෝගීන් මේ අවස්ථාවේ වාර්තා වුණත් අපිට ඒ පාලනය කරන්න පුළුවන්. දැනට පවතින සංඛ්‍යාලේඛන අනුව මිනුවන්ගොඩ ප්‍රදේශයෙන් ආරම්භ වුණු රෝගීන් හමු වීමේ ශීඝ්‍රතාවය මේ වෙන විට තමත්ම පල්ලෙහා මට්ටමකට ගිහිල්ලා තියෙනවා. මං හිතනවා ඒ ඉදිරි දින කිහිපය තුළ රෝගීන් හමු වන ප්‍රමාණය ගම්පහ ප්‍රදේශයේ අවම මට්ටමකට ගෙනීමට පුළුවන් වෙයි කියලා. මේ අතර මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් කොවිඩ් පොකුර නිර්මාණය වීම සම්බන්ධයෙන් ඉදිරිපත් වූ බුද්ධ්‍යංශ වාර්තාව පිළිබඳව යුද හමුදාපති ලුතිනන්ට් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා අදහස් පළ කළා. බ්‍රැන්ඩික්ස් රැල්ල සම්බන්ධයෙන් ඒ පිළිබඳව හඹා යද්දී බුද්ධ්‍යංශ වලට හමු වුණා මේ යුක්‍රේන ගුවන් යානකින් ආපු කණ්ඩායමක් යම්කිසි හෝටලයක නැවතිලා ඉඳලා තිබෙනවා. එහිදී යම්කිසි තත්ත්වයක් ඇති වෙලා තිබෙනවා කියලා වාර්තා වෙලා තියෙනවා. ඒක 80%ක ප්‍රමාණයක වාර්තාව හරි. සතියක් දෙකක් ඇතුළත අපිට අනිවාර්යයෙන්ම ඇත්තටම මේ ස්ථානයෙන්ද නැත්නම් මේ ස්ථාන දෙකෙන්ද තුනෙන්ද කියන එක අපිට හොයාගන්න අනිවාර්යයෙන්ම හැකියාව ලැබෙනවා. මේ අතර මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් ආයතනයට COVID-19 වෛරසයේ ව්‍යාප්ත වීම සම්බන්ධයෙන් වහම විමර්ශනයක් කර ඒ පිළිබඳ වාර්තාව සති දෙකක් ඇතුළත ලබා දෙන ලෙස නීතිපතිවරයා වැඩ බලන පොලිස්පතිවරයාට ඊයේ දැනුම් දුන්නා. මේ සම්බන්ධයෙන් අප පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයාගෙන් විමසීමක් කළා. කොළඹ අපරාධ කොට්ටාශයේ අධ්‍යක්ෂකවරයාගේ අධීක්ෂණය යටතේ සහකාර පොලිස් අධිකාරීවරයෙක්ගෙන් යුක්ත කණ්ඩායමක් මේ සඳහා පත් කරලා තියෙනවා. මේ වන විට මෙරටින් වාර්තා වන සමස්ත COVID-19 ආසාදිතයින් සංඛ්‍යාව 9081ක්. සුවය ලැබූ කොවිඩ් ආසාදිතයින් ගණන 4075ක් ලෙස සටහන් වන අතර රෝහල්ගතව ප්‍රතිකාර ලබන සංඛ්‍යාව 4987ක්. ඊයේ දිනේ මරණ 3ක් වාර්තා වීමත් සමග මෙරට කොවිඩ් මරණ සංඛ්‍යාව 19ක් දක්වා ඉහළ ගියා. කොළඹ ජාතික බෝන රෝග විද්‍යායතනයේදී ජීවිතක්ෂයට පත් වූ ජාල ප්‍රදේශයේ පදිංචි 41 හැවිරිදි පුද්ගලයාගේ අවසන් කටයුතු කොළොන්නාව පොදු සුසාන භූමියේදී අද සිදු කෙරුණා. පෑලියගොඩ මාළු වෙළඳ සංකීර්ණය සමග ඍජු සමානතාව පැවැත් වූ පුද්ගලයන් සහ ආශ්‍රිතයන් පිරිසකට පසුගිය සිකුරාදා සිදු කළ PCR පරීක්ෂණවල ප්‍රතිඵල අනුව පුද්ගලයන් 73 දෙනෙකුට COVID-19 වැළඳී ඇති බව ඊයේ තහවුරු වුණා. ඒ සමග ආරක්ෂක අංශවල මැදිහත් වීමෙන් ඔවුන් රෝහල් කරා රැගෙන යාමට කටයුතු කළේ මෙලෙසින්. රත්නපුර ශ්‍රී පලාබද්දල ප්‍රදේශයේ ග්‍රාම සේවා වසම් කිහිපයකට දැඩි සංචරණ සීමා පනවා තිබෙනවා. ඒ පෑලියගොඩ මාළු වෙළඳ පොළට ගොස් මාළු රැගෙන ව්‍යාපාරිකයෙකුට සහ ඔහුගේ පවුලේ සමාජිකයින් දෙදෙනෙකුට COVID-19 වැළඳී ඇති බව තහවුරු වීමත් සමගයි. මේ අතර කහවත්ත මාදම්පේ ප්‍රදේශයේ මාළු වෙළෙන්දෙකුට කොවිඩ් ආසාදිත බව ඊයේ සිදු කළ PCR පරීක්ෂණයෙන් තහවුරු වී තිබෙනවා. ඔහුගේ දරුවා මෙවර උසස් පෙළ විභාගයට පෙනී සිටින අතර ඒ පිළිබඳ දැනුවත් කිරීමෙන් පසු දැඩි සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද යටතේ විභාගයට සහභාගී කරවීමට මාජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් තීරණය කළා. නිවසේ සිට කිලෝමීටර් 7ක පමණ දුරකින් පිහිටි පාසල වෙත දරුවා රැගෙන යාමට ගොඩකෙවල ප්‍රාදේශීය සභාවේ රථයක් යොදා ගැනුණු අතර රියදුරුකු සම්බන්ධ කර ගැනීමට නොහැකි වීම හේතුවෙන් ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා ඉදිරිපත් වී රථය පදවාගෙන පැමිණියා. ඒ අනුව ගොඩකෙවල නගරයේ පිහිටි පාසලේ වෙනම විභාග මධ්‍යස්ථානයකදී දරුවා විභාගයට පෙනී සිටියා.
ඊට විභාග පරීක්ෂකවරයෙකුද ස්වේච්ඡාවෙන් ඉදිරිපත් වී තිබෙනවා. පානදුර නගර සභා සභාපතිවරයාගේ රියදුරා කොවිඩ් ආසාදිත බවට හඳුනා ගැනීමත් සමග නගර සභාව වසා දැමූ අතර ආශ්‍රිතයන් නිරෝධායනයට යොමු කෙරුණා. අදාළ රියදුරා පසුගිය දිනක පෑලියගොඩ මාළු වෙළඳපොළට ගොස් තිබෙනවා. කෑගල නගරයේ අවට ප්‍රදේශවලින් කොවිඩ් ආසාදිතයන් 8 දෙනෙකු හඳුනාගෙන නැති අතර ඔවුන් සියලු දෙනාම මාළු වෙළෙන්දාන්. කෑගල දිස්ත්‍රික්කයේ කොවිඩ් ආසාදිත රෝගීන් සංඛ්‍යාව 47 දක්වා ඉහළ ගොස් තිබෙනවා. අපි මේ වන විට 2058ක් පමණ නිවෙස් නිරෝධායනයට ලක් කරලා තිබෙනවා. කෙසේ වෙතත් මාළු පරිභෝජනය සම්බන්ධයෙන් අනියත බියක් ඇති කර නොගත යුතු බව සෞඛ්‍යංශ පෙන්වා දෙනවා. තමන්ගේ ගෙදර ශීතකරණයේ මාළු තියෙනවා නම් මං හිතන්නේ හොඳම දේ තමයි ඒ මාළු පිරිසිදු කරනකොට මාස්ක් එකක් දාලා මල්ල ශීතකරණයෙන් එළියට ගන්න ඕනි. ඊට පස්සේ ඒ ගන්න ඕනි වතුර කේතලයක් උණු කරගෙන අරගෙන යම්කිසි භාජනයකට ඒ මාළු එක දාලා උණු වතුර එක සාමාන්‍යයෙන් අතපොවන්න බැරි තරමේ උණුසුම් තියෙන වතුර. නටන වතුර එක වක් කරපුවාම ඒ අතරමැද උෂ්ණත්වයක් එනවා. ඒ උෂ්ණත්වය විනාඩි 10ක් 15ක් මේක තිබ්බනම් ඒ වෛරස් විනාශ වෙලා යන්න පුළුවන්. එහෙම තියෙනවා. ඒ වගේම ශීතකරණයේ වෙනත් ආහාර තියන්න යන්න එපා. ඒ කරන කොටසේ ඒ ආහාරවලත් ගෑවෙන්න පුළුවන් නිසා. මෙතර COVID-19 රෝගීන් 11 දෙනෙකු වාර්තා වීමත් සමග හුදකලා කෙරුණු හැටන් නගරය අද දිස්වා ආකාරයයි මේ. හැටන් නගරයේ විෂ බීජ හරණය කිරීමේ කටයුතු අදත් සිදු වුණා. මෙතර නාවලපිටිය උලපනේ උඩගම ප්‍රදේශයේ පදිංචි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුවේ කාර්යාල සහායකයෙකුට වෛරසය වැළඳී තිබෙනවා. ඔහු 16 වෙනි දින නිවාඩු ලබා පැමිණීමේදී පෑලියගොඩ මාළු වෙළඳ පොලේ මාළු රැගෙන වෙත් ඇති බව අනාවරණ වී ඇත්තේ. ගොඩක් දෙනෙක් සමාජයට ගිහිල්ලා නෙමෙයි ලෙඩේ හැදිලා තියෙන්නේ වෛරස් එක ගේ ඇතුළට ඇවිල්ලා. ඉදිරියේදී අපි හරි ක්‍රියාමාර්ග වලට ගියේ නැත්නම් අපි පෙරේද දවසෙත් කියු විදිහට මරණ සංඛ්‍යාව අසාමාන්‍ය ලෙස ඉදිරි මාස දෙක ඇතුළත වැඩි වෙන්න ලොකු ඉඩ කඩක් තියෙනවා. ඒ තත්ත්වය දැනටත් අපිට වළක්වා ගත හැකි මට්ටමේ තමයි තියෙන්නේ. බස්නාහිර පළාතේ පොලිස් ස්ථානවලට අනුයුක්ත නිලධාරීන් 15 දෙනෙකුට මේ වන විට COVID-19 වැළඳී තිබෙනවා. ඒ අනුව මේ දක්වා නිරෝධායන මධ්‍යස්ථාන වෙත පොලිස් නිලධාරීන් 96 දෙනෙකු යොමු කර ඇති අතර ස්වයං නිරෝධායනයට යොමු කර ඇති නිලධාරීන් සංඛ්‍යාව 708ක්. කළුතර නාගොඩ රෝහලට ඇතුළත් වූ යුද හමුදා සිවිල් සේවකයෙකුට COVID-19 වැළඳී ඇති බව තහවුරු වී තිබෙනවා. ඒ වූ නාරායන්පිට යුද හමුදා රෝහලේදී ප්‍රේදා සිදු කළ PCR පරීක්ෂණයේ ප්‍රතිඵල අනුවයි. මේ හේතුවෙන් නාගොඩ රෝහලේ ඔහු ප්‍රතිකාර ලැබූ කොටසේ රෝගීන් ඉවත් කර විෂ බීජ හරණයට ලක් කෙරුණා. ආසාදිතයා රඹුක්කන ග්‍රාමීය රෝහල වෙත මාරු කර ඇති අතර ඔහු කළුතර වාද්දුව ප්‍රදේශයේ පදිංචි 39 හැවිරිදි පුද්ගලයෙක්. බණ්ඩාරවෙල, අපුතලේ, දියතලාව, ඇල්ල, වැලිමඩ ආදී ප්‍රදේශවලින් COVID-19 රෝගීන් හමු වීමත් සමග ඔවුන්ගේ ආශ්‍රිතයන් 98 දෙනෙකුගේ PCR පරීක්ෂණ බණ්ඩාරවෙල දිසා රෝහලේදී සිදු කෙරුණා. මේ අතර බණ්ඩාරවෙල දික් අරාව ප්‍රදේශයේ වෙළඳසැලක සේවකයෙකුට COVID-19 ආසාදනය වී ඇති බව හඳුනා ගැනීමත් සමග අවට වෙළඳසැල්වල පුද්ගලයන් සහ ඔවුන්ගේ ආශ්‍රිතයන් එම ස්ථානවලදීම නිරෝධායනයට යොමු කර තිබෙනවා. ඇහැලියගොඩ සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී බල ප්‍රදේශයෙන් කොවිඩ් ආසාදිතයන් 8 දෙනෙකු වාර්තා වනවා. අද දිනේ ඇහැලියගොඩ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පැවති සාකච්ඡාවේදී එම පොලිස් බල ප්‍රදේශයට සංචරණ සීමා පැනවීම සම්බන්ධයෙන් සාකච්ඡා කෙරුණා. 29 වෙනිදා රාත්‍රී 12 සිට සඳුදා උදේ 5 වෙනකල් ඇහැලියගොඩ පොලිස් බල ප්‍රදේශයේ සංචරණ සීමා කිරීමට අපි තීරණය කරා. මේ අතර ජනතාව දැනුවත් කිරීමේ මීටරින් ජීවිතයේ වැඩසටහනට සමගාමීව පුත්තලම නගර සභාව මැදිහත් වී පුත්තලම බස් නැවතුම්පොළ ඇතුළු පොදු ස්ථාන විෂ බීජ හරණය කිරීම සිදු කළා. ඉදිරි පැය 48 තුළ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ ගැටලුවලට නිසි විසඳුම් නොලැබුණහොත් දැඩි වෘත්තීය ක්‍රියාමාර්ගයකට එළඹෙන බව පූජ්‍ය මුරුත්තෙට්ටුවේ ආනන්ද හිමියන් පවසනවා. නාරායන්පිට අභයාරාම විහාරස්ථානයේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් උන්වහන්සේ මේ බව සඳහන් කළා. අද සෞඛ්‍ය දෙපාර්තමේන්තුවට වෙලා තිබෙන්නේ අද ඉන්නේ විහිළපුටුවල වැඩ බැරි ට්‍රාසන්ලා. එක පැත්තකේ හෙද හිඟේ උග්‍රයි ඔවුන්ට තියෙන ආරක්ෂක දේවල් උන්ට ඇති. මේ පිළිබඳව සෞඛ්‍ය ඇමතිතුමියට අවස්ථා 4ක් කරුණු ඉදිරිපත් කළා. නමුත් සිරිත් පරිදි චක්‍රලේඛයක් නිකුත් කරනවා විනා ඒවැම් ප්‍රතිඵල නැහැ. සෞඛ්‍ය දෙපාර්තමේන්තුව නිකුත් කරන චක්‍රලේඛ වැඩ බැරි ට්‍රාසන්ලා නිකුත් කරන චක්‍රලේඛ අද තුට්ටු ගොඩක් ගණන් තත්ත්වයටපත් වෙලා තිබෙනවා. මේක ජනාධිපතිතුමාට මේ කියන්නේ බොහොම ආදරයෙන් ඔබතුමාට කියන්නේ. වැඩ බැරි ට්‍රාන්ස්ෆර්ලා ටික ඔක්කොම අයින් කරන්න මේකේ ඉන්න සේවකයෙකුට ගිහිල්ලා, නිලධාරියෙකුට ගිහිල්ලා තමන්ගේ දුක කියන්න පුළුවන් කෙනෙක් මේවටපත් කරන්න. ඉතින් පැය 48 ඇතුළත මේ හෙදකාරී මණ්ඩලයට පමණක් නෙමෙයි සමස්ත සේවකයන් විඳින ගැටවල් ගැන පිළිබඳව කටයුතු නොකළොත්, ක්‍රියා නොකළොත් අපි දැඩි වෘත්තීය සමිති ක්‍රියාමාර්ගයක් අනුගමනය කරන්නට සිද්ධ වෙනවා කියන එක නම් වගකීමකින් යුක්තව මම මේ ප්‍රකාශ කරන්නේ.
පුරවැසියන් සිය සමාජ වගකීම ඉටු නොකළහොත් මෙරට වැඩිහිටි ප්‍රජාව COVID-19 හේතුවෙන් මිය යාමේ ඉහළ ප්‍රවණතාවක් පවතින බව විශේෂඥ වෛද්‍ය ප්‍රියංකර ජයවර්ධන මහතා පවසනවා. COVID-19 වෛරසයට ගොදුරුව සුවය ලැබූ මෙරට පළමු වෛද්‍යවරයා වන ඔහු මේ බව සඳහන් කළේ හිරු ප්‍රවෘත්ති සමග විශේෂ සමුග සාකච්ඡාවකට එක්වෙමින්. කොරෝනා වෛරසයේ පළමු බලපෑම එල්ල වූ අවධියේදී මුළු රටම කතා කරපු සුවිශේෂී චරිතයක් හිටියා. අපි ආවේ කොරෝනා වෛරසයට ගොදුරු වූ අපේ රටේ පළමු වෛද්‍යවරයා වන කායික රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය ප්‍රියංකර ජයවර්ධන වෛද්‍යතුමන් හමුවන්නට. ආයුබෝවන් වෛද්‍යතුමනි. අපේ රටේ කොරෝනා වෛරසය වැළඳුණු පළමු වෛද්‍යවරයා විදිහට ඔබතුමන්ගේ පුද්ගල යුතුයකම ඉටු කරනවා. ඉටු කරලා ඔබතුමන් ඉක්මනින් සුවපත් වෙලා නැවත වතාවක් ඔබතුමන්ගේ සුපුරුදු රාජකාරියවල නියැලෙනවා. ඒ නිසා අපි කතාව එතනින් පටන් ගන්නෙමු. රෝගී තත්ත්වය ගැන සැකහිතිච්ච පළමු විනාඩියේම ඒ සඳහා පරීක්ෂණයකට යොමු වෙලා ඊට අදාළ ප්‍රතිකාර ක්‍රමවලට යොමු වෙන එක. මම හිතනවා මම ඒක කරා. ඉතින් මම සම්පූර්ණයෙන්ම සුවපත් වුණා බලාපොරොත්තු වුණාට වඩා ඉතා ඉක්මනින්. තොරතුරු වසන් කිරීම, සමහර රෝගීන් ආසාදිතින් බවට පත් වුණත් රෝහල් වලින් පැන යාම, මේ ආකාරයේ සිද්ධීන් වාර්තා වෙනවා. පුරවැසියෙක් විදියට පළමුවෙන්ම අපි අතින් වෙන්න ඕන කාරණාව තමයි අපි මේ රෝගයෙන් නිසි පරිදි ආරක්ෂා වීම. තමන්ගේ සේවාස්ථානයේ සිටින කට්ටිය. ඒ කට්ටිය හිතන්නේ අපි ඔක්කොම එක පවුලක්. නමුත් කොරෝනා රෝගයේදී එක පවුලක් වෙන්නේ නැහැ. වෙනත් පවුල් වලින් වෙනත් ගම් වලින් සමහරට බස්වල එහෙම නැත්නම් කෝච්චිවල රැකියාවට එන කට්ටිය. රෝග ලක්ෂණ සහිත කට්ටිය ඒ කැස්සත් එක්ක සේවස්ථානයට පැමිණලා තියෙනවා. නිවාඩු ලබා නොදීම හෝ නිවාඩු නැතිකම හෝ වෙනත් හේතුවක් නිසා. ආයතන ප්‍රධානියාගේ හෝ ඒ අංශ ප්‍රධානියාගේ වගකීම තමයි ඒ මුල් අවස්ථාවේම ඒගොල්ලන්ව ඉවසට පිටත් කරලා අවශ්‍ය පියවර ගැනීම. ඒ නොකලීම නිසා තමයි ඇත්තටම අද මේ රට මේ තත්ත්වයට පත් වුනේ. කෙනෙකුට හිතෙන්න පුළුවන් දැන් මේ වෛරසය ආසාදිත වෙන්නේ නිදන්ගත රෝග තිබෙන වැඩිහිටි අයට කියලා. මේ රැල්ලේදී අපි බලාපොරොත්තු වෙනවා වැඩිහිටි කට්ටිය මේ රෝගයට නිරාවරණය වෙයි කියලා. ශ්වසනාබාධ, පාලනය නොවූ දියවැඩිය අවශ්‍ය, වකුගඩුවල ආබාධ සහ හෘද ආබාධ තියෙන කට්ටිය වැඩියෙන් මේ රෝගයට ගොදුරු වෙලා මරණ සංඛ්‍යාව අධික වීමේ අවදානමක් තියෙනවා. නිදන්ගත රෝග තිබෙන එහෙම නැත්නම් ශ්වසන රෝග තිබෙන තරුණ ප්‍රජාවත් වැඩිපුර පරිස්සම් වෙන්න ඕනේ නේද? අපි හැම කෙනෙක්ම පරිස්සම් වෙන්න ඕන. ඒ කියන්නේ කෙනෙක් තරුණ වූ පමණින් සහතිකයක් නැහැ එයාට මුකුත් වෙන්නේ නැහැ කියලා. ඇයි මේ ජනතාව මේ විදිහට මේ රෝගයෙන් පලා යන්න උත්සාහ කරන්නේ, හැංගෙන්න උත්සාහ කරන්නේ? කෙනෙකුට හිතෙනවා නම් මට මේ රෝගය වැළඳුණා කියලා. ඒකට ලැජ්ජ වෙන්න ඕනේ නැහැ. ඒකට බය වෙන්න ඕනි. ඒ සඳහා නිසි ක්‍රමවේදයක් රජය සහ සෞඛ්‍ය අංශ මගින් නිර්දේශ කරලා තියෙනවා. දැන් මට මේ රෝගය වැළඳුණා කියලා කවුරුත් මට ඒකට අපහාස කරේ නැහැ. අනුකම්පා කරෙත් නැහැ. මට හැම කෙනෙක්ම කනගාටු වෙලා ඒ කට්ටිය සුබ ප්‍රාර්ථනා කරා ඉක්මනින් සනීපෙන්න ඕන කියලා. ඉතින් අපි හැමෝමත් අපේ සහෝදර ජනතාව වෙනුවෙන් ඒ දේම තමයි කරන්න ඕන. මේකට අනවශ්‍ය විදිහට ලැජ්ජ වෙන්න, එහෙම නැත්නම් බය වෙන්න, එහෙම නැත්නම් කම්පා වෙන්න අවශ්‍ය නැහැ. අපි මේකට යථාර්ථවාදී විදියට මුණ දෙන්න ඕන කෙනකයි මට හිතෙන්නේ. අකුණු ලකේ නම හොබවන රට පුරාම රසගෙන යන අවුලේ සැවම රස කර කන මාතර ෆ්‍රීල නූඩල්ස් ටේස්ට් එකේ ට්‍රස්ට් එක. පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසමේ කටයුතු නිරෝධායන ඇඳුරු නීතිය පැනවීම හේතුවෙන් අද සිට తాවකාලිකව නවතා දැමීමට තීරණය කර තිබෙනවා. මේ අතර පාස්කු ප්‍රහාරය දියත් කළ බෝම්බකරුවන් අවසන් වරට රැඳී සිටි පානදුරේ පිහිටි ආරක්ෂිත නිවාසය සම්බන්ධයෙන් තොරතුරු රැසක් කොමිසමේදී ඊයේ අනාවරණ වුණා. පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් විමර්ශනය කරන ජනාධිපති කොමිසම හමුවේ සාක්ෂි ලබා දීමට ඊයේ පස්වරුවේ කැඳවා තිබුණේ අබ්දුල් ෂතාර් මොහමඩ් ඉල්හාම් නැමැත්තායි. ඔහු සහරන් හෂීම් ඇතුළු බෝම්බකරුවන් ප්‍රහාරයට පෙර රැඳී සිටි පානදුර පරත්තපාර සරික්කමුල්ල ප්‍රදේශයේ පිහිටි ආරක්ෂිත නිවසේ හිමිකරුයි. එම නිවස බදු පදනම් මත සහරන් ඇතුළු පිරිසට ලබා දීම සම්බන්ධයෙන් සාක්ෂිකාර අබ්දුල් ෂතාර් මොහමඩ් ඉල්හාම්ගෙන් කොමිසම ප්‍රශ්න කළා. එහිදී ඔහු සඳහන් කළේ 2019 වසරේ ජනවාරි මාසයේදී තමන් එම නිවස බදු පදනම් මත ලබා දීම සඳහා වෙබ් අඩවියක දැන්වීමක් පළ කළ බවයි. එය අනුව 2019 වසරේ පෙබරවාරි 13 වෙනිදා පුද්ගලයන් දෙදෙනෙකු පැමිණ නිවස බදු පදනම් මත ලබා ගැනීමට අවශ්‍ය කටයුතු සඳහා නීතිඥවරයෙකු මාර්ගයෙන් කටයුතු කළ බව නිවසේ හිමිකරු සඳහන් කළා. ඔහු පැවසුවේ එලෙස පැමිණි එක් පුද්ගලයෙකුගේ නම රිෆ්කාන් සහ අනෙක් පුද්ගලයාගේ නම මුබාරක් බවයි.
පාස්කුරිදා කොළඹ කිංස්වරි හෝටලේට මරාගෙන මැරෙන ප්‍රහාරය එල්ල කළ මොහොමඩ් අසාම් මොහොමඩ් මුබාරක් නැමැත්තා මෙම නිවස බදුපතන මත ලබාගෙන ඇති බව එහිදී හෙළි වුණා. සාක්ෂිකරු සඳහන් කළේ පාස්කුවර දින ප්‍රහාර එල්ලවීමෙන් පසුව විශේෂකාර බලකාය ඇතුළු ආරක්ෂක අංශ තමන් විසින් බදුපතන මත ලබා දී තිබූ නිවසේ විශේෂ පරීක්ෂාවක් සිදු කරන බව දැනගත් පසු තමන්ද එම ස්ථානයට පැමිණි බවයි. ඒ වන විටත් එම නිවස ලබා දී තිබුණේ පාස්කු ප්‍රහාර එල්ල කළ බෝම්බකරුවන්ට බව තමන් දැන නොසිටි බව සාක්ෂිකාර අබ්දුල් ෂතාර් මොහොමඩ් ඉල්හාම් සඳහන් කළා. අනතුරුව සාක්ෂි ලබා දීමට කැඳවා තිබුණේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ වාණිජ්‍ය අපරාධ විමර්ශන අංශ 3හි ස්ථානාධිපතිනි ලෙස කටයුතු කරන කාන්තා ප්‍රධාන පොලිස් පරීක්ෂක නාලනී කුමාරි දිසානායක මහත්මියයි. සහරාන ඇතුළු පිරිස ප්‍රහාරයට පෙර රැඳී සිටි පානදුර පරත්තපාර සරික්කමුල ප්‍රදේශයේ පිහිටි නිවස පිළිබඳව සිදු කළ වැඩිදුර පරීක්ෂණ සම්බන්ධයෙන් සාක්ෂිකාරිය ජනාධිපති කොමිසම දැනුවත් කළා. ඇය එහිදී සඳහන් කළේ කොළඹ කිංස්බරි හෝටලයට ප්‍රහාර එල්ල කළ මොහොමඩ් අසාම් මොහොමඩ් මුබාරක් සහ කොළඹ සිනමන් ග්‍රෑන්ඩ් හෝටලයට ප්‍රහාර එල්ල කළ ඉන්ෂාෆ් අහමඩ් පානදුර ආරක්ෂිත නිවසින් පිටව ඇත්තේ 2019 අප්‍රේල් 20 වන දින රාත්‍රී 8:12ට පමණ බවයි. එදිනම රාත්‍රී 7:13ට පමණ සහරන් හෂීම් සහ මොහොමඩ් ඉබ්‍රහීම් ඉල්හම් යන බෝම්බකරුවන්ද පානදුර නිවසින් පිටත්ව කොළඹ ශැංග්‍රීලා හෝටලයේ වෙත පැමිණ ඇතැයි විමර්ශනවලින් හෙළි වූ බව සාක්ෂිකාරිය ප්‍රකාශ කළා. බෝම්බකරුවන් රැඳී සිටි පානදුර නිවස පරීක්ෂාවේදී වාහන අංකතහඩු කිහිපයක්, බැටරි බහලුම් සමග බැටරි කිහිපයක්, නිමියදුම් මිලදීගත් බිල්පතක්, සිම් කාඩ් පත් කවරයක්, මීගමුව රතගාලක බිල්පතක්, බයිසිකල් බෝල අඩංගුව තිබූ පෙට්ටියක් සහ සුපිරි වෙළඳ සැලකින් භාණ්ඩ මිලදීගත් බිල්පතක්ද හමු වූ බව සාක්ෂිකාරිය සඳහන් කළා. එම බිල්පත් අනුව කළ වැඩිදුර විමර්ශනවලදී කිංස්බරි ප්‍රහාරකයා වූ මුබාරක් සහ කටුවාපිටිය දේවස්ථානයේ ප්‍රහාරකයා වූ හස්තුන් නැමැත්තා පානදුර පරණපාරයේ පිහිටි සුපිරි වෙළඳ සැලකින් 2019 වසරේ අප්‍රේල් 10 වන දින භාණ්ඩ කිහිපයක් මිලදීගෙන ඇති බව හෙළි වී තිබෙනවා. දෙදහස් 19 වසරේ අප්‍රේල් 18 වන දින ග්‍රෑන්ඩ් පාස් ප්‍රදේශයේ පිහිටි මුස්ලිම් නිමියදුම් වෙළඳසැලකින් රූමල් අම්ජාඩ් නම් පිරිමි පාර්ශවය පළඳින සලු 8ක් මුබාරක් සහ හස්තුන් මිලදීගෙන ඇති බවද අනාවරණ වී තිබෙනවා. එම රූමල් අම්ජාඩ් නම් පළඳනාව සහරන් ඇතුළු පිරිස ප්‍රහාරයට පෙර දින රෝගත කර තිබූ වීඩියෝ පටෙහි පැළඳ සිටින ආකාරය ජනාධිපති කොමිසම මෙහිදී නිරීක්ෂණය කළා. එමෙන්ම 2019 අප්‍රේල් 11 සහ 18 වන දිනවලදී බත්තර මුල්ලේ පිහිටි ක්‍රීඩා භාණ්ඩ අලෙවිසැලකට පැමිණෙන මුබාරක් සහ හස්තුන් යන බෝම්බකරුවන් බෝම්බ රැගෙන යාම සඳහා උපයෝගී කරගත් කරේ එල්ලාගෙන යන ගමන් මළු 10ක් හිස්වැසුම් කලිසම් සහ කමිස මිලදීගෙන ඇති බව වැඩිදුරටත් අනාවරණ වී තිබෙනවා. කොමිසම හමුවේ ඇය වැඩිදුරටත් සඳහන් කළේ 2019 අප්‍රේල් 20 වන දින පානදුර නිවසෙන් පිටත් වන ලොරි රථයක් සයින්ද මර්දු දක්වා ගමන් කර ඇති බවයි. පානදුර නිවසේ තිබූ භාණ්ඩ මෙලෙස සයින්ද මර්දු දක්වා ගෙන යාමට එම ලොරි රථය භාවිත කර ඇති බව රියදුරුගෙන් කළ ප්‍රශ්න කිරීමේදී හෙළිව තිබෙනවා. මේ වන විටත් ජනාධිපති කොමිසම හමුවේ ඉදිරිපත්ව ඇති සාක්ෂි මගින් තහවුරු වී ඇත්තේ එලෙස සයින්ද මර්දු වෙත රැගෙන ආ භාණ්ඩ අතර බෝම්බ සෑදීමට යොදා ගන්නා අමුද්‍රව්‍ය තිබූ හේයින් ඒවා දෙවනි ප්‍රහාරයකට යොදා ගැනීමේ සූදානමක් තිබී ඇති බවයි. ලයිෆ් බොයි ෂැම්පූල ඇති කිරි ප්‍රෝටින් සහ මල්ටිවිටමින් හිසකෙස් මුල සිට පෝෂණය කර ශක්තිමත් කරයි. ලයිෆ් බොයි ෂැම්පූ ඔයත් ශක්තිමත්. ආරක්ෂාවේ වගකීම ඉටු කරමු. වග කියමු. නව ජීවන රටාවකට හුරුවෙමු. සේෆ්ගාඩ් හෑන්ඩ් සැනිටයිසර් නවතම නිෂ්පාදන පෙළ නිරෝගිමත් දිවියකට. වේදනාව දැනෙන්නේ කැම නිසා නෙවෙයි, දත්වල සංවේදීතාවය නිසායි. විසඳුම නව සෙන්සිටිව් එක්ස්පර්ට් by සිග්නල්. තත්පර 30න් වේදනාවට සහනයක්. නැවත මතුවීම වැළැක්වීමටද උපකාරී වේ. දත්වල සංවේදීතාවය නිසා ඇතිවන වේදනාව ඔබත් පරාජය කරන්න. නව සෙන්සිටිව් එක්ස්පර්ට් by සිග්නල්. තවත් COVID-19 ආසාදිතයන් 124 දෙනෙකු හඳුනාගෙන ඇතැයි යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවෙන්ද්‍ර සිල්වා මහතා පවසනවා. තවත් පුවත් කිහිපයක් සමගින් දැන් රටවටා හිරු. රටවටා හිරු.
COVID-19 ව්‍යාප්තියත් සමග දුෂ්කරතා රැසකට මුහුණ පා සිටින අපේම ජනතාවගේ සුව සහනය වෙනුවෙන් ක්‍රියාත්මක රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විත යටතේ ශ්‍රී ලංකා රතුකුරුස සංගමය හා එක්ව හලාවත දිස්ත්‍රික් මාරෝහලට ආරක්ෂක ඇඳුම් සහ මුවාවරණ කට්ටල ලබා දීම අද සිදු කෙරුණා. අප රෝහලට විශේෂ පරිත්‍යාග කීපයක් කරලා තියෙනවා. විශේෂයෙන් ස්තුතිවන්ත වෙන්න ඕන හිරු සහන යාත්‍රාව කරගෙන යන සීලුම දෙනාට. තලව කැලේ ලිඳුන නගර සභාවේ සභාපති අනගිපුර අශෝක සේපාල වහාම ක්‍රියාත්මක වන පරිදි එම තනතුරෙන් ඉවත් කර තිබෙනවා. මධ්‍යම පළාත් ආණ්ඩුකාර ලලිත් ගමගේ මහතා සඳහන් කළේ බලය අයුතු ලෙස පරිහරණය ඇතුළු ඔහුට එරෙහි එල්ලි ඇති චෝදනා සලකා බලා මෙම තීරණය ගත් බවයි. හොරණ මිල්ලාව ප්‍රදේශීය ජනතාව මේ දිනවල දරුණු හිවල් උවදුරකට මුහුණ දී තිබෙනවා. ඒ ආසන්නතම සිදුවීම ලෙස හොරණ මිල්ලාව කොස්සේන ප්‍රදේශයේදී විශේෂ අවශ්‍යතා සහිත වයස අවුරුදු 20ක පමණ තරුණයෙකුද හිවලකු විසින් සපාකා තිබෙනවා. ඔහු බේරා ගැනීමට පැමිණි සහෝදරයාද මෙම හිවලාගේ සපාකෑමට ලක්ව ඇති බව අප වාර්තාකරු සඳහන් කළා. මුත්තොය මුරලිදරන්ගේ ජීවිත කතාව ඇසුරෙන් චිත්‍රපටයක් නිර්මාණය කිරීමට සූදානම් වුණු ප්‍රකට ද්‍රවිඩ චිත්‍රපට අධ්‍යක්ෂවරයෙකු වන සීනු රාමසාමිටද ජීවිත තර්ජන එල්ල වී තිබෙනවා. රට වටා හිරු ඒ සමගින් අදට ඔබෙන් සමගන්නවා. පැත්ත නොගත් ඇත්ත දැනගැනීමේ අයිතිය තවදුරටත් තහවුරු කර ගන්නට ඔබේ ජංග මුද්‍රකථන ජාලය අනුව තිරේ දිස්වන පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කර ගන්න. යලිත් තමමු හෙට මධ්‍යහන 11:55 ප්‍රවෘත්ති ප්‍රකාශයේ. සුබ රාත්‍රියක්.